නම් සනීස එන අවුලෙන් ඉන්නේ. රූම්ස් වලට එන කපල්ස් අඩු වෙලා කියලා. ඇත්තද? ඔව් බං. මේ සීසන් එකට වෙන අවුරුදු වල උදේ 10 11 වෙද්දි රූම්ස් පිරිලා. මේ සැරේ වේලෙනවා. රටටම ආපදා තත්ත්වයක් ඇති වෙලානේ තියෙන්නේ අයියේ. ඒක හින්දා වෙන්න ඇති. මොන දෙයට ආපදාව තිබුණත් මේකට ආපදාවක් නෑ බං. රමේෂ් අයියේ, ඔයා කවදාවත් දැකලා නැද්ද අර හෙල්මට් එකක් දාගෙන එන මිස්ගේ මූණ? කොහේ දකින්නද බං? එයා හැමදාම එන්නේ සීල් වෙලා. කවදාවත්ම හෙල්මට් එක ගලවලා නැද්ද? මං එයාව ඉස්සෙල්ලාම දැක්කේ ගිය අවුරුද්දේ. එදා ඉඳලා හැමදාම එයා එන්නේ එකම විදිහට. එකම විදිහට ආවට එක එක සර්ලා එක්කනේ එන්නේ. ගිය මාසේ ආපු සර් එක්ක නෙමෙයි අද ආවේ. <laughs> අපිට මොකද බං එයා මොන විදිහට ආවත්? එයා එක එක දවස්වල එක එක සර්ලා එක්ක ආවත් අපිට මොකද? මෙහෙට කට්ටිය එන තරමට තමයි බං අපිට හොඳ පඩියක් ගන්න පුළුවන් වෙන්නේ. ඇයි ඔය පොත අරන් යන්නේ? සනි සර් ගේන්න කිව්වා මේක චෙක් කරන්න.